ගැටියක් කරනවා. ඔබතුමා ඊයේ ප්‍රකාශයක් ඉදත් කරා. මම ඊයේ දවසේත් ඉස්සෙල්ලාම කිව්වා මේක වෙනවා කියලා. මොකද සම්මේලනේ තියෙනවනේ තුමලගේ. තුමලගේ සම්මේලනේ 22. මේ අපි දන්නවා 22 ඉස්සෙල්ලා යනවා. ඊව වගේ තියෙනවා. භාවිතාවට අනුබල දුන්නා. අනුබල දුන්නයි නැතිවරේ. දැන් ඒ අනුබලය දීලා තියෙන ඉන්නවා ඒක. සභාපති අතනකට ගන්නෑ. ඇඩිෂනල් ජෙනරල් මැනේජර්ට යව ගන්න. දැන් සභාපතිගේ නියෝගය ක්‍රියාත්මක කරනවා වෙන නිලධාරියෙක්. ඒ නිලධාරියා ගන්නව මිසක් සභාපති නියෝගය දුන්න සභාපතිව ගන්න. සභාපතිව ගන්නෙ නෑ, එයාගේ ඇමතිවරයාව ගන්න. ඕන විදියට සිආයිඩියකට ඕන විදියට අන්රට ඕන විදියට මේ විදිහට නඩු හදන්න. දැන් මේවා දැන් දැන් මේ නඩු හදන්න මේකට ක්‍රියාවලියක් කරගෙන පෞගේ දාස්තර කතාවක් තුනේ මනිරවාස මහත්මයා ඉවෙන්ට් එකක් තියෙන ලොකුට ඉල්ලත් තිය කියලා. එහෙනම් මේව හතරම ගත්තා කිව්වා. ඔව් ඉලාන් පෙරේර කියන්නේ ඉලාන් පෙරේර. ඉලාන් පෙරේර ඉදින් හැම දීමනේ. එයාගේ එයා ඒක ඇතුළේ ඉඳගෙන හැමතිස්සම් කර කර ඩීල් කියනවා අපිට. ජනතාව දන්නවා මොකද ආණ්ඩුව ඒකාධිපති කියලා. විපක්ෂයේ තියෙන මන්ත්‍රීවරු විපක්ෂ නායකතුමාලා තමයි කිව්වේ. එහෙම නැත්නම් ජනතාව කිව්වේ නැහැ. මොකද යහන්නේ කියන්නේ සර් භූමිතල් රුපියල් 5කින් අඩු කරනවා කියලා ආණ්ඩුවගේ. පොද භූමිදල් අඩු කරන්න වෙන්නේ බඩිකින්නේ දැවෙන මිනිසුන්ට තවත් භූමිදල් දාලා තවන්න හදන්න. ගැරන්ටි වැඩි වෙලා තියෙනවා. ඒකත් දෙන්න. ඔබතුමාලා දැන් මොනවද මොනවගේ තීරණයක් දැන් මේක දිවිදියේ මොනවගේ පීවරක්ද ගන්න? නෑ. කොහොමද මේ හරි අසාධාරණ අධිකරණයක් අධිකරණයේ වාදිකන් ස්වාධීන අධිකරණ. මේ අධිකරණ නොයෙක්ගේ නොමග යවීම කරා. පොලිසිය මේ යාලට ස්වාධීනව තීරු ගන්න බැරි. විදියට නඩුව පාවා. සමහර විට මේ අන්නේ ඒකයි වෙන්නේ. මේ යාලා ඒක පිටපස්සෙන් ගිහලා අහන්නේ නැහැ. දැන් මේ සභාපතිය නැතුව ජෙනරල් මැනේජර් ඇයි මේ නිලධාරියව ගත්තේ කියලා. සභාපති ගේන්නේ නැත්තේ අයියෝ. ඒකෝ මේකේ කටුත්තරේ තියෙනවා. ඒකේ සභාපති අමතිවරයා වාහන මෙහෙම පාවිච්චි කරන්න ලියුම් කැලි දීලා තියෙනවා. ඔබතුමාලා 2017 ආණ්ඩුව පෙරලනක් කිව්වා හින්දාද මේ පළ ගැනීම? ඒක තමයි මුල් හේතුව.